මේ අපේ ෆෙම් එකට නිතරම කෝල් එනවලු මගේ ප්‍රෝග්‍රෑම් වර්ණනා කරලා. ඒ මිනිස්සුන්ට නිින්ද හලකවත් නැලු මගේ ප්‍රෝග්‍රෑම් අහන් ඉද්දියනේ. පුදුමයි නේද? වෙන දෙයක් නෑ බබා. ඔයා තොරතෝංශයක් නැතුව කියවද්දී අර මර නිින්ද ඉන්න මිනිස්සුන්ටත් ඕක අහගෙන ඉන්න වෙලාවනේ. ඒකයි. මොකක්දනේ? ඔයා නම් මාර නරකයි. හැමතිස්සෙම මගේ හිත රිද්දන්නනේ බලන්නේ. විහිළුවකට හරි. ඒක නෙමෙයි. බබා වේ. එයාගේ පිටේ තියෙන උපන් ලපේ උපතින් ආපු එකක් නේද? උපන් ලප උපතින් නැතුව පව් වෙලා එන්නද මෝඩයෝ? උපන් ලපයකට උපන් ලපයක් කියන්නේ එක උපතින් ආපු නිසා. මේ ඒ කියන්නේ එයාගේ උපන් ලපයක් තියෙනවා. තියෙනවනේ තියෙනවනේ. මන් දන්නේ නැහැ ඉතින්. කොහානේ මට තියෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ නැද්ද? නෑ අනේ මොන ලපද? මට උපතින්වත් උපන් ලපයක් හිමි වෙලා නැහැ. මේ අපි නංගිනෝ හොමයන් හොම ඉස්සර බලන්න යන්න ඉතින්. කවුද? කවුද කියන්නේ? දැන් ඔයා එක කතා කර කර ඉඳලා ගියේ. ඒ අපි නංගි ක්ලාස් ෆීස් ඉල්ලගෙන යන්න ආවා. එයා හොඳ ඩාන්සර්. ඈ? ඔයාලා නංගි කෙනෙකුත් ඉන්නවද? මට ඔයා එහෙම කතාවක් කියලා නෑනේ. අපෝ තාම කොච්චර දේවල් කියන්න තියෙනවද? ඒ මොනවාද අපේ? බයත් හිතනවා මෙයාට ආදරේ කරන්න. මෙහෙමයි මෙහෙමයි. මම බබා ඔය හඳන් ශාස්ත්‍ර විශ්වාස කරන්නේ නෑ. හැබැයි මගේ හඳානේ කියලා තියෙනවා මම කවතරම් මැරි කරනවා නම් මැරි කරන්නේ පිටේ පන් ලපයක් තියෙන ගෑනු කෙනෙක් කියලා. ඉතින් මගේ තියෙනවනේ. තියෙනවා? මේ මේ බබා මේ කොච්චර විතර උපන් ලපයක්ද? ඉතින් ඉබි ඇස් එක සයිස් ලොකු උපන් ලපයක් නෙවෙයි. මේ පොඩි තෑන් තුඩක් වගේ ඩොට් එකක්. එහෙනම් ඒක මකා ගන්න නැතුව තියාගන්න. මේ අපි නංගිනවා නංගිනවා යවමු මෙන් බල පිටේ තමයි පොයන්නේ යන්න. මේ වාට නංගල කීයක් ඉන්නවද? ඔහේට බබා වෙන. කවුද සක්කර වට්ටම? සක්කර වට්ටමම තමයි. මගේ නංගි. අහහා. වාට දැන් නංගිලක් තියනවද? ඒක නෙවෙයි මල්මින. ඔව්. ඉන්නකො යන්න අපේ ගෙදර. එහෙමකටද ගෙදර යන්නේ? ආ. ඒ මොකටද කියන්නේ? මට ආව මගේ අයියාට අඳුන්වලා දෙන්න ඕනේ. මේ විදිහට මේ තනතන හැංගි හැංගි ලව් කරන්න බෑනේ. මං හිතේ ඔයා නිදාගෙනත් ඇති කියලා. හා නෑ මං දැන් ඔයා නිදාගන්නක නිදාගන්න නෑනේ. ඔව්. මොකද්ද ඒ අලුත් සෙල්ලම? හා ඒක සෙල්ලමක් නෙමෙයි. ඒක මගේ අලුත් සොයා ගැනීමක්. මොකද මම මේ කලින් නිඳ ගියොත් ඔයාගේ අක්කා ඔයාට ආවෙස වෙලා මගේ නිින්ද කඩලා ඉලටත් කඩලා තමයි නවත්තන්නේ. ඒක නිසා මම මේ අලුත් සොයා ගැනීම සොයාගත්තා. ඉතින් ඔයා මමත් එක්ක ආදරෙන් හිටියා නම් එහෙම වෙන්නේ නැහැ නේ. හා මට නිදිමතයි. හා නෑ නිදිමතනේ මට නිදිමතනේ. හා මට නිදිමතනේ. පැටියෝ. කියන් කියන් ඕන දෙයක් කියන්. මට හිතෙනවා ඔයාට කලාපල ඇති කියලා. හා මොන විසුද? අර අපේ ගෙදර හොඳ මැටි කලෙකුයි ඇලුමිනියම් කලෙකුයි දෙකම තියෙන මොකකට අපල දෙවයි. අයියෝ එහෙම කලයකින් අපලයක් වෙනවා කියලා නෙමෙයි පැටියෝ මම කියන්නේ. ඔයාට අපල ඇති කාලීන අපල. ආ කාලීන අපල. ඒ කාලීන අපල කියලා જાතිකුත් තියනද? මම වෙලාව බලන්නම්කෝ. වෙලාව බලන්න ඉතින් ඔච්චර මහන්සි වෙලා දැන් අර ඉලිටි ගියා නම් අර විත්‍යෝ ලොසු දිනා වෙලාව බලන්න එච්චර. අනේ පැටියෝ විත්‍යෝ ලොසුන් වෙලාව බලන එක ගැන නෙමෙයි මම කියන්නේ. ඔයාගේ හඳහන අරන් ගිහිල්ලා ඔයාට අපල තියෙනවද කියලා බලන එක. වව් මැඩම්. කැලින් තමයි ඔරිජිනල්. අනුකරණ වලට නොරැවටෙන්න කැලින් නම් තිබේදයි හොඳින් බලන්න. දැන්වත් ඕක පැත්තකින් තියලා නිදා ගන්න. රෑඩින්ගටත් පොතක් හරි කියලා නිදි මරනවා. එහෙම කියන්න එපා. පොතක් කියවීමෙන් මහා දැනුම් සම්භාරයක් හම්බ වෙනවා ජීවිතේට. දැන් මෙච්චර කල් පොත් කියවලා ලබාගත්තු දැනුම් සම්භාරේ මොකක්ද ඇති ඵල ප්‍රයෝජනේ? අඩුම තරමේ රෝද හතරේ වාහනයක්වත් ගත්තද?
අර පොල් ගස් නගින ගාමිණි ගිය මාසේ වාහනයක් ගත්තා. මේකිට රතකාය මං ඔහේ එක්ක ඉන්න තාක්කල් ඉස්කෙන්යක්වත් ඉල්ලලා තියෙනවද? ඉල්ල නැතුනාට මං හම්බ කරපු සතේ ඉඳලම තිබ්බේ ඔහේ ගාවනේ. මොකද්ද කිව්වේ? අපි වාහනය ගමු හිමීට නිදානේ ගත්තාම. මොකද්ද නිදා ගත්තාම? නිදානේ අනේ ඔයාලා ගන්න නිදා ඔයව බල්ල මාක් එකට දාලා තියෙන්නේ මේකේ. මම එක බලා ගන්න. තමු යනවා යන්න මෙතනින්. ආ මොකද්ද කිව්වේ මම යන්න මෙතනින්? නෑ ඔයා ඉන්න. මොකද්ද නෑ කියන්නේ? මට හොඳටම ඇහුණා මේ ඒ වට නම් එන්න එපා මාත් එක්ක. හරි සමා වෙන්න. මං ඉක්මනට එන්න. One, two, three, four, five, six, seven, eight, one, two. Ani amme, amu mata hati chupute, mata be. Hati, hati ne me amme. Oya amma ke, hati. Amme, amma manzin no na. Oya wagi deval karan ne me. Amma kumari manzin no na. Anjali ba, mama mage petter. Namma gan. අනේ මේ නිකන් හිටපන් චූපුතේ. අංජලිව කොහෙඹි පැත්තට නම ගන්නද? උමා අංජලිට කරොත් කරන්නේ 84,000 නගින මරුමුස් වැඩනේ. අයියෝ දැක්කේ නැද්ද? උඹ ඊයරේ අර වටලපන් එක්ක ආපු හැටි. චිත්තර පෙරේතෙක් වගේ. ඒ වගේ ඩඩාම් වෙනවා. ඩූම් වෙනවා. ඒ වගේ නම් මයිතර හිතන්නේ නැහැ. මං හිතන්නේ තුනට අංජලිය ගැන හිතනවනි බං. අම්මේ අම්මා කොහොම හරි අමාරි ස්කොරාව අල්ල ගන්න. අංජලිට ඕන ඕන විදිහට වැඩ කරන්න දෙන්න එපා මේ. ඒ කිව්වේ? අම්මා ඉස්සලම ගුරාව අල්ල ගන්න. හා ඊට පස්සේ පින්සව සීන් එකෙන් අයින් කරන්න. මාව සීන් එකට එන්ටර් කරන්න. කීයක් ගියත් කමන්නේ. කීයක් ගියත් කමන්නේද? ඔව් සල්ලි නැතින් සල්ලි සබම් පින. අම්මේ මට මේ අද බස් එක යන්න රුපියල් 500ක් විතර ගන්න පුළුවන් නේද? යකෝ ඈ චූල පුතේ ඔබට මේ බස් එක යන්න සත පහක්වත් නැතුවද ගුරුකම් කරන්න කීයක් ගියත් කමක් නැහැ කියලා කියන්නේ මෝලා. අම්මේ වැඳලා කියන්න. අම්මේ වැඳලා කියන්න. කන කර ඌගස් තියලා හරි කමක් නැහැ අම්මේ. මට මේ වැඩේ කරලා දෙන්න අම්මේ. ප්‍රින්සව පන්න ගත්තොත් මට ඔෆිස් එකේ ප්‍රොමෝෂන් එකකුත් අම්බෙනවා අම්මේ. නැන්දි මොකද මේ චූල නැන්දට වැඳගෙන ගියේ? ආ ඒ මගේ චූපුතා මගෙන් ආශිර්වාද ගත්තා මේ. නැන්දි චූල නැන්දගෙන් විතරක් ආශිර්වාද අරගෙන මදි. හරිනම් දේවාල 7-8කට එක්කගෙන ගිහිල්ලා ආශිර්වාද අරගෙන දෙන්න ඕනේ. නැත්තම් එන්න මුත්සන්න වෙනවනේ. අනේ මේ අංජලි මගේ චූපුතාව කොළොප්පමට වගේ කරන දේවල් එච්චර ගණන් ගන්න එපා ළමයෝ. ඒ ළමයා ඉස්සර ඉඳලම ඔයාට හරි ආදරේ. මේ අපි ඉක්මන් කරලා පිටත් වෙමු. යම් කොහෙද අර ගුරුන්නාන්සේ හම්බෙන වැඩේද? අනේ නැන්දේ ඒව බොරු වැඩි කියලා මට හිතෙනවා. ආ එහෙම කියලා හරියන්නේ අම්මෝ නොගියොත් එහෙම මට අරකගෙන් විසුමක් දෙන්නේ. අරකගෙන් කියුවේ? අරකගෙන් නෙමෙයිනේ අරකගෙන්. අරකගෙන් තමයි මම කියන්නේ. කවුද අරක? අරක කිව්වේ අයියෝ මෙම්මේ. අරක කිව්වේ ඔයාගෙන් ප්‍රින්ස් වෙනස් වෙලා කියලා අහලා දැන් මගේ කම් දෙක ගොඩ වෙලා තියෙන්නේ. අනේ මේ අදම අපි මේක ඉවරයක් කරගමු. මන්ට නැත්තම් හරි වදයක් අංජලි. අනේ අංකු යන් ලෑස්තිවෙමු වදේ. වව් මැඩම් මොනවද දැන් ඔයාලට කතා කරන්න තියෙනවා කියලා කිව්වේ? ආ thank you. මම ඒක ඉතින් එහෙම මෙහෙම කියන්න පුළුවන් දෙයක් නෙමෙයි. මම ඒක වන් ටිකක් වෙලා වුණා මට. හරි කියන්නකෝ මට වැඩ තියෙනවා ප්‍රින්ස්. ඒ බා වැඩ තියෙනවා කිව්වට
ඉක්මනට කියන්න බෑ. මොකද මම මේ කාලාන්තරය තිස්සේ කල්පනා කරගෙන ආවේ මැඩම්ට කියන්න. ඒ වුණාට මම කමන්නේ මම දැන් කියන්නම්. දැන් මම එකපාරක් කිව්වනේ මට වැඩ ගොඩක් තියෙනවා. කරුණා කරලා කියන්න නැත්තම් මෙතන යන්න. හරි හරි සෝරි ඔච්චර තාගන්න ඕනේ නෑ. මම කියන්න මම පොඩක් අහක බලාගෙන මම සැස්ලි පියාගන්න. ප්ලීස් කියන්නකෝ දැන්. මැඩම් මම මේ කියන්නේ ටිප් මෙහෙම නෙමෙයි හොඳ. මම මේ කියන්නේ ටිප් මම මල්ලි ගහලා සාසලා බොහොම ලස්සනට අනන්‍ය විදිහට වර්ණනා කරලා ගෙනිටියෝ. ඒ වුණාට මම මට එහෙම කියන්න වෙලාවක් නැහැ නේ. ඒකින්ද කෝල් එකක් නෝ. හරි. ඉල්ලයි වක්කල්. ඔව් කලකම් බෑ. අද බුයි. හෙලෝ ඩැඩි. හරි වැඩේනේ. ඕ ඩැඩි. අර බල්ල හදපු බෙහෙත් කුල් ටික අර පෙට්ටි දුව මාරු කරන අරගෙන ඇවිල්ලානේ. බල් බල්ලට හදපු බෙහෙත් කුලේ ඒකම පෙට්ටියද? එතකොට මං අරන් ඇවිල්ලා තියන්නේ. බල්ල ෆ්‍රෙන්ඩ්ස් අන්නෝ අර දවසකට පස්සේ මාගද නිවාඩු අතේ ගෙදර යනකම මම අහම්බෙන් මගේ ඔබ දෙක්කි මොකද මෙතන කරන්නේ? මම මගේ හොඳම යාළුවෙක් හම්බෙන්න ආවා. මේ බබා මට ඔයාගෙන් අහන්න බැරුණානේ. මේ ඔයා ඇත්තටම කොහෙද වැඩ කරන්නේ? යාළු වෙලා කොච්චර දවසක්ද දැන්? දැන් දහන්නේ මං කොහෙද වැඩ කරන්නේ කියලා. කොච්චර දවසක් නැහැනේ ඈ? දැන් ඔයාට පරක්කුත් වෙන්න ඇතිනේ. ඔයා යන්න බැරි. නැහැ දිහා යන්න පරක්කු වෙන්නේ නැහැ අනේ. මේ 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 ඒ වුණාට මැනිකේ අක්කා ඔයා එනකල් බලන් ඇතිනේ. හරි නෑනේ ඈ. යාළු ගන්නේ නෑ මං එනවා කියලා. ආ එහෙමද? ආ මේ බබා මේ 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 බලන් දෙපා මගේ දකුණු අත පැත්ත බලන් දෙපා බලන් දෙපා බලන් දෙපා නංගි එනවා අපේ. ඔයා ඔහොම මෙයන්ට පටාස් ගාලා මෙතන යන්න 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 මොකෝලෙද දෙන යන්න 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 ඒකයි තමයි. එපුණ ඇයි ආවෙ? තමයි කොහෙද? යාමේ යාළුවෙක් එක්ක පාටි ගන්න සල්ලි ඉන්න නෝ මගෙන්. කොහෙන්ද සල්ලි? කව්වනේ නංගි. එයා වාගෙන් ඉල්ලන්නේ නැතුව කාගෙන් ඉල්ලන්නේද මල්මි? අනිත් එක මමත් එහෙමයි. මමත් හැමදේටම සල්ලි ඉල්ල ගන්න මගේ අයියාගේ. නෑ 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 නෑ. ඒ වුණාට මේ වෙලාවේ මගේ ඇත්තේ සල්ලි නෑනේ. ඒක තේරුම් ගන්න ඕනේ. ඔහොම පුප්පකනේ කියලා හරි යනවා. ඒක නෙවෙයි මල්මින. අර මේ සර්විස් එකට දාලා දෙන කාර් එක කවද්ද ගන්න? සර්විස් එකට දාපු කාර්. ඕනේ කාර් එක. ඒ ගන්න ඕනේ බබා ගන්න ඕනේ ගන්න ඕනේ. ඉක්මනට ගන්න ඕනේ ඉක්මනට ගන්න ඕනේ. අනේ මේ සැරේ නම් ওই කාර් එක හදාගත්තාම ආය යාළුවන්ට දෙන්න එපා. බලන්නකෝ දැන් කොච්චර දවසක්ද. ඒකනේ දෙන්න යාළුවන්ට ආයම. ඔව්. මම මේක මේ කල්පනා කරන්නේ. ප්‍රින්ස්. කෝප්. කෝප් ප්‍රින්ස්. ප්‍රින්ස් ඇයිදින් වැඩට එන්න වෙලාවක් කලාවක් නැණේ මිස්ටර් ගු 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 ගුණරත්න. ඕකේ. රයිට්. අපි මේ කම්පැනි එක ප්‍රොමෝට් කරන්න පොඩි ඩ්‍රාමා එකක් කරනවා YouTube එකේ. ඇත්තට මේක හරියටම කිව්වොත් මනමේකේ කුමරා කුමරිය වැදි රජු වගේ. මනමේ කතාව. ඒකේ වැදි රජාට කඩුව දුන්නේ සිංහවව් නේද මැඩම්? තම්සර් රෝල් මාදේ දැයිෂේ? හරි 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 දැන් අපිට මොකද කරන්න තියෙන්නේ? මේකේ නළු නිළිය තෝරන්නද? මේකයි අපිට ලොකු ලොකු බජට් නැහැ. ඒක නිසා අපිම තමයි මේක ඇඩ් කරන්නේ. තේරෙනවද? ගුණරත්න මාත්‍යයි මැඩමු ගැලපෙනවද? ඒ තම්සර ඕල් මාදද? නිය පිස්සු විකාර කියන්න තෝ ඉන්නවා. ඕකේ. මෙහෙමයි. මේකේ තියෙන්නේ චරිත තුනයි. වැදි රජු, කුමරා, කුමරිය. එහෙනම් කුමරා
මං කරන්න කුමරා කරන්න කේසේම මේකප් එකක් දාන්නේ නැතුව වැඩි රජුරුව කරන්න පුළුවන් එකේ ඈ කවුද බං උඹට රජතරිද දුන්නේ මේ වැඩි රජුරුවන්ට නම් නියමෙට ගැලපෙනවා චූලා කැමතිනේ ඔව් මැඩම් අකමැති වෙන්න බෑනේ අකමැත්තෙන් හරි කරන්න වෙනවනේ එතකොට කවුද කුමරිය මිස්ටර් ගුණරත්නද මෙතන කුමරේ ඉතින් කොහොමද මමනේ එතකොට කුමාරයා කුමාරයා ප්‍රින්ස් ප්‍රින්ස් කියන්නේ ඉතින් කොහොමද කුමාරයාටනේ කුමාරයා කුමාරයා නෙමෙයි යෝක මාරයා මොකද ප්‍රින්ස් මේ හරියට නිකන් හොරෙක් අල්ලගෙන හොරාගෙන් ප්‍රශ්න අහනවා වගේ දිගින් දිගටම ඔයා අපෙන් ප්‍රශ්න අහන්නේ මලවිතා මොකද්ද අල්ලන සර දුම් කුඩු දෙක මේක සර වුණාට ගොඩාක් හොඳයි ප්‍රින්ස් මං කවද මහරුවාට බොරුවක් කළා තියනවාද නෑ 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 මැඩම් කවදාවත් මට බොරු කියලාද බොරු කළාද නෑ